ඉමෙත් පැහැසර, ඉතා මෛත්‍රියෙන් යුතු පැහැපත් තැනැත්තා. දහම් සදෙව්, දැහැමි සිත් ඇති තැනැත්තා. අදිස් ප්‍රතාප, ආදර්ශමත් නායකයා. මනුජ සස්මිත, සිනහවෙන් පිරි තැනැත්තා. රිසිඳ කේසර, සුරක්ෂිත ජයක් ලබන මහා නායකයා. තිසුම් යුත්මික, මිහිරි බවින් හා මහත් සතුටින් සිටින තැනැත්තා. සවීන් මෙත්නිදු, මනා විමසීමක් ඇති මෛත්‍රී නායකයා. සදිව් තශ්යාන්, යහපත් ගමනක් ඇති තැනැත්තා. රුෂක මිහේන්, මහේශාක්‍ය නායකයා. තිනු නිලස්, නිල් ඇස් ඇති නුවණැති තැනැත්තා. යසාශ් තීර්ථ, ශුද්ධ භූමියක් වූ දේව තිළිණය. යසිරු නෙළීශ, යස ඉසුරට නොඇලුණු තැනැත්තා. මිහිංස විද්වාන්, මහත් ඉසුරින් සපිරුණු මනා දැනුමක් ඇති තැනැත්තා. මෙවුල් උපාධ්‍ය, සෙනෙහස උපදවන ත්‍යාගවන්තයා. මිනුද දුරංග, මිහිර උදා කරන දුර දක්නා නුවණක් ඇති තැනැත්තා. අයාන් නෙළීශ, සතුට ගෙනෙන නොඇලුණු මිනිසා. තේව් යුගාන්, යුගයක් එළිය කරන බබළන තැනැත්තා. යසිරු සාරක, සියලු යස ඉසුරින් සාරවත් වූ පුද්ගලයා. මතීෂ රන්දිර, මනා නුවණක් ඇති තැනැත්තා. සසිත් ඉනුවර, නිල් මානෙල් මලක් වැනි සිතක් ඇති පුද්ගලයා. විද්හ භාතික, භාෂණයේ යෙදුණු මනා දැනුමක් ඇති තැනැත්තා. සෙනුම් නිකේතන, සෙනෙහස උපදවන නිකේතනයක් වැනි තැනැත්තා. ඔනද කෙනුම්, නිරන්තර උතුම් ඉවසීමක් ඇති තැනැත්තා. ලිතරු සංසක, ප්‍රශංසාව ලත් ලේඛන හිරු. නෙත් රූ අබිංස, මනබඳින ඇස් හා රුව ඇති අභිමානවත් තැනැත්තා. අයාන් නෙළීශ, සතුට ගෙනෙන නොඇලුණු මිනිසා. සිතෙව් තේජන, බබළන සිතක් ඇති තේජාන්විත පුද්ගලයා. තුහාන් මන්සිතු, සතුට, ගෞරවය දෙන උසස් සිතක් ඇති තැනැත්තා. චනිරු ලෝහස්, හිරු සඳු වැනි ලොවට උතුම් තැනැත්තා. මෙනුල් චනුසද, නුවණැති සඳක් වැනි තැනැත්තා. මිනිල අක්නුල්, මැණිකක් වැනි දක්ෂ නුවණැති තැනැත්තා. ඉමෙත්, ඉතා මෛත්‍රියෙන් යුතු තැනැත්තා. ඔකිත්, කිත් යසස් ලබන්නා. උවිඳු, දෙවියන් වැනි තැනැත්තා. නිම්සර, නිමක් නැති හඬ. බිනූෂ, උතුම් නුවණක්කාරයා. අනුහස්, බල පරාක්‍රමයෙන් යුතු තැනැත්තා. නෙහාර, නොයෙකුත්. අදීශ, දීර්ඝායුෂ ලබන්නා. ඉශාන්, දෘෂ්ටිය. ආදිත්‍ය, තම අණසක පතුරවන තැනැත්තා. නිරංජන, රාග නැසූ තැනැත්තා. ඒශාන්, සුබ පැතුම. කෞශාල්. කුසලතාවයන්ගෙන් පිරුණු තැනැත්තා. ඉරේෂ් විෂ්ණු දෙවියන්. දෙනුවන් දෑස. නිතීෂ් නිවැරදි මාවතට ගෙන යන නායකයා. පන්සිලු දෙව්ලොව සංගීතවේදියා. මතීෂ මිහිකත. මේඝ වැස්ස. පිනිඳු පිණි වැස්ස. නිලූෂ නිල් නුවන්. අමිල ඉතාම පිරිසිදු පුද්ගලයා. උදේෂ් නායක උදාව. අකිල් අභිමානවත් වූ පුද්ගලයා. හසිත් සතුටින් සිටින්නා. උදාන සොම්නසින් යුත් වචන පවසන්නා. ධනේෂ් ධනයට අධිපති. බාතික කතාවේ දක්ෂයා. රිවිඳු හිරු සූර්යයා. රන්සර රන් ගැටෙන හඬට සමාන හඬක් ඇති පුද්ගලයා. හංසක උතුම් තැනැත්තා. ලක්මාල් ලංකා නමැති මාලය. ලක්ෂිත ලකුණක් ඇති පුද්ගලයා. රසාංග රසාස්වාදයෙන් යුත් තැනැත්තා. අනුසහස් විශ්වයට පමණක් දෙවැනි වූ පුද්ගලයා. උමංග ඉතා ප්‍රීතිමත් තැනැත්තා. අනුද විශේෂ දහම් නුවණින් යුත් තැනැත්තා. අචල නොසැලෙන. තුරණ්‍ය ජව සම්පන්න පුද්ගලයා. භාග්‍ය වාසනාවන්ත තැනැත්තා. උදාර උසස් බව. නිමේෂ මොහොත. නවීන් අලුත් වන. මිහිංස මහත් ඉසුරු ඇති. අභිමාන්‍ය අභිමානවත් ලෙස ලෝකයා පිළිගන්නා වූ පුද්ගලයා. නෙතුල නොයෙක් නුවණ ඇති. සවීන් මනා විමසීමක් ඇති පුද්ගලයා. අනිඳු රජුට නොදැවෙන තැනැත්තා. අහස් ගුවන බඳු වූ තැනැත්තා. අනූභ ආනුභාවයෙන් යුත් තැනැත්තා. ඉම්රක බොහෝ මිහිරි තැනැත්තා. හසන්‍යා බබළන්නා වූ සිනහවේ සලකුණ. රුහංසී උපුණ්‍යා පින්වන්ත රුව ඇති තරුණිය. තිහස්යා දම්සදී සත්‍යගරුක වූ දැහැමි තැනැත්තිය. දිමන්ලි ඉන්වරා දිව්‍ය විමානයක් වැනි සියුමැලි සිතක් ඇති තැනැත්තිය. ජනුලි තිහස්යා උසස් මනසක් ඇති සත්‍යගරුක තැනැත්තිය. චනුගි විහඤ්ඤා මනා නුවණක් ඇති විශේෂ ගෞරව ඇති තැනැත්තිය. මවුලි රුහංසී ඔටුනු දරන රුවක් ඇති තැනැත්තිය. දම්සදී මෙත් නිදුනි මෛත්‍රියෙන් යුතු දැහැමි තැනැත්තිය. සෙත් නිදුනි බෝමින්දි යහපත් වූ නායිකාව. ගෞරී දහම්සී සියල්ලන්ගෙන් සපිරි දැහැමි සිහිය ඇති තැනැත්තිය. උපුණ්‍යා දිමල්ලි පින්වන්ත වූ දිව්‍ය විමානයක් ඇති තැනැත්තිය. අචිර අස්විද පිරිසිදු නැකතෙන් උපන් තැනැත්තා. දිමන්ලි තිහස්යා දිව්‍ය විමානයක් වැනි සත්‍යගරුක තැනැත්තිය. අර්ධ අස්විද සුභ නැකතට ලැබෙන ධනය. තුමංසා බෝමින්දි උසස් මනසක් ඇති තැනැත්තිය. අයෝධ අනුහස් අනගි බව හා බල සම්පන්න ඇති තැනැත්තා. හසන්‍යා රුහංසී. රුවැති සිනහවක් ඇති තැනැත්තිය. අචිර අකල්ක පිරිසිදු චරිතවත් ඇති තැනැත්තා. තෂිණි චෙනායා නුවණැති දේව තිළිණය. අංජන ආකර්ෂ සිත් වශී කරන්නා. පැහැසි අකේත්යා වර්ණවත් අග්‍ර නායිකාව. ආදිශ අභයජිත් සූර්ය වංශයට අයත් තැනැත්තා. නුවිදි ලියාෂා වාසනාවන්ත නුවණැති නායිකාව. ආදිශ ආමන්ත ආධිපත්‍ය ඇති තැනැත්තා. තිසෙන්දි එනීෂා සතුට සපිරුණු බුද්ධිමත් තරුණිය. උෂිත ඊසර උතුරන්නා වූ වේගවත් තැනැත්තා. ශනුති ඔගිත්මා නුවණැති උසස් සඳක් වැනි ස්ත්‍රිය. ඉසුර උත්පල සැප සම්පත් ධනවත් තැනැත්තා. කෙත්මි උපුඤ්ඤා බබළන්නා වූ පින්වත් තරුණිය. ඉඳුසර ආකල්ප රශ්මි ධාරා සිතුවිලි ඇති තැනැත්තා. දම්සදී ඉන්වරා දැහැමි සිව්මැලි සිතක් ඇති තරුණිය. වහස් කල්ප කාලයක් නුවණ පවතින තැනැත්තා. තුහින කවිංස කාව්‍යමය සිතක් ඇති තැනැත්තා. සුවහස් මෙනුල් කල්ප කාලයක් නුවණ ඇති තැනැත්තා. මිනිල තිසුන් මැණිකක් සේ සුන්දර වූ තැනැත්තා. සත්සිඳු සුවහස් සමුද්‍ර හතක් සේ කල්ප කාලයක් පවතින තැනැත්තා. මන්සර ලෝහස් ලොවට උතුම් සිත් ඇති තැනැත්තා. තුහින කවීංස පිණි වැනි කවිකාර වූ තැනැත්තා. තේජ් මේඝ වැස්සක් වැනි තේජවන්ත වූ තැනැත්තා. විනුල් මේඝ විශේෂ නුවණ ඇති තැනැත්තා. තිවිරු තුමංස උසස් මනසක් ඇති තුන් ලොවටම වීරයා. තේජ් තිසද්‍ය යහපත් තේජවන්ත ගති ඇති තැනැත්තා. තිසත්‍ය තුහින යහපත් පිණි බිඳක් වැනි තැනැත්තා. වින්සඳ අමයුරු ඉතා මිහිරි වූ කටහඬක් ඇති තැනැත්තා. උචිත උමන්ද ගැළපෙන පරිදි සතුටට පත් තැනැත්තා. ඔකඳ ආසිරි ප්‍රීතිමත් සුබ පැතුම් ලබන්නා. දම්නෙත් දිල්සාර ධර්ම නෙත වැනි බබළන්නා වූ තැනැත්තා. දුල්නෙත් දිනුසාර බැබළෙන අධිරාජ්‍යයක් ඇති තැනැත්තා. මෙනුල ලෝහස් ලොවට උතුම් මෛත්‍රිය ඇති තැනැත්තා. අශ්වින් ආශිංස ජය ලබන්න ආසිරි පතන්නා. අදියුරු අශ්වින් ජය ලබන ප්‍රධානියා. අදිති පොළොව වැනි නොසැලෙන ස්ථිර වූ තැනැත්තිය. අභිෂේකා අබිසෙස් ලබන ලද තැනැත්තිය. ආරාධනා අන් සැමට තම ආරාධනය පිළිගන්වන්නී. ඉශාරි ඉතා ප්‍රණීත සාරය. කව්මිණි මැණිකක් වැනි කවිකාරිය. ගවේෂී ගවේෂණයේ යෙදෙන්නිය. ගිහානි ගිම්හාන ඍතුව. චලක්ෂණා ලස්සන කත. ජයමිනී ජයග්‍රහණයට මැණිකක් වැනි ස්ත්‍රිය. තුෂ්මිනී සතුටින් සිටින්නිය. දිව්‍යා දෙවඟන වැනි ස්ත්‍රිය. දෙවුනි දෙවියන්ගේ නදිය. ඔනාරා දේව දූතියක් වැනි ස්ත්‍රිය. කුළුණු කරුණාබර තැනැත්තිය. ග්ලෝරියා දේවදූතයා පැවසූ වදන. තරු ප්‍රභා තරුවලට අධිපති. නිහාරි පින් නැති තැනැත්තිය. භාවනා භාවනාවේ යෙදෙන්නිය. මතීෂා බුද්ධියෙන් පිරුණු ස්ත්‍රිය. යශස්වී කීර්තිමත් තැනැත්තිය. රශ්මිනී බබළන දීප්තියෙන් යුතු මැණිකක් වන් තැනැත්තිය. ලවණ්‍යා පියකරු වූ කාන්තාව. විහාරා විහාරයක් බඳු වූ කාන්තාව. සුහසිනී සුගන්ධවත් ආදරයේ සුවඳ. ශාරණ්‍යා අප්‍රමාදව වේගවත් කටයුතු කරන්නිය. හර්ෂා නිතර සතුටින් සිටින්නිය. සරණී උපුණ්‍යා බොහෝ පින් ඇතිව සරන්නා වූ ස්ත්‍රිය. යශස්වී අනුසරා කීර්තිමත් සරුසාර ස්ත්‍රිය. විහංගී ශරණ්‍යා සසර කෙළවර කරන සිතින් යුත් කාන්තාව. සිතුනි අමීෂා නැණවත් සිතුවිලි ඇති අවංක කාන්තාව. ඉමංසි ඔහංසා සසර කෙළවර කරන උසස් වූ උත්තමාවිය. අයුලි ව්‍යානා ආයු ඇති දේව තිළිණය. රිදුමි ඉහාරා මිහිරි බවින් යුතු සතුට උපදවන ස්ත්‍රිය. ඔලිනි ක්‍යාරා ලස්සන බුද්ධියේ ගංගාව. අනුත්මි ගයංසා මිහිරිව ගායනා කළ හැකි වූ ස්ත්‍රිය. ශයිනි යෙවෝනා මනා නුවණින් බැබළෙන්නා වූ ස්ත්‍රිය. සිහෙලි මිහානා සිව් හෙළයේ පිපුණු සදා නොමියෙන මල. කිත්මි ජනන්යා ජනයා අතර සිය අනන්‍ය වූ කීර්තියෙන් බැබළෙන්නිය. හිනුරි චෙනාරා දිව්‍ය ආදරය ලද බුද්ධිමත් දියණිය. නුයාරා විතාශ්මි නුවණැති මිත්‍රශීලී තැනැත්තිය. යුගාශි විතෙවුනා සියල් යුගයන්හි විශේෂ සිතක් ඇති නායිකාව. අයුලි නුගාරා දිගු ආයු ඇති නුවණැත්තිය. තෂිනි චයානා නුවණැති දේව තිළිණය. අනයිෂා සනෝලි විශේෂ නුවණින් කැපී පෙනෙන්නිය. සසත්මි ද්වාරා සමෘද්ධියේ දොරටුව. නුවිදි ලියාෂා වාසනාවන්ත නුවණැත්තිය. තරු ප්‍රභා තාරුකාවන්ගේ දීප්තිය වැනි කාන්තාව. දිනිදි ලාහිරු රැස් වැනි කාන්තාව. දෙව්සරා දේවතාවිය.. හසිකා සිනා නගන්නීය. හේමාද්‍රි රන් කඳක් වැනි කාන්තාව. ශලිනි අධිකරණයේ නායකයා. සංයුමී සංයමයෙන් කටයුතු කරන්නිය. වන්දනා වන්දනාවට සිත ඇති තරුණිය. විහාරා විහාරයක් බඳු කාන්තාව. අමාශා සත්‍ය ලෙස ජීවත් වන්නිය. අභිනීති ධෛර්ය සම්පන්න වූ තැනැත්තිය. ඉත්වරා සියුමැලි සිතක් ඇති තරුණිය. උෂානා කැමැත්තෙන් ජීවත් වන්නිය. උවිශ්මි බොහෝ දේ පුදුම වන සුළු කාන්තාව. ඔවිදිනි බාධක විඳ දරා ගන්නට හැකි තැනැත්තිය. ඔනාරි දෙවඟනක් වැන්නිය. කාව්‍යා කවි ලියන්නිය. චලක්ෂණා ලස්සන කත. චාතූර්යා චරිතවත් තරුණිය. ජාහ්නවි ගණදෙවියන්ගේ දියණිය. රශිනි රශ්මි මාලා ඇති තරුණිය. සචේතනා යමක් තේරුම් ගන්නිය. ඒෂානා සොයන්නිය. ඉරංගා රංගනයේ දක්ෂතා ඇති තැනැත්තිය. ඉවිශ්මි ඉතාමත් පුදුම හිතෙන කාන්තාව. අමාන් සාමය අගය කරන සාමයට කැමැති තැනැත්තා. අයස් යකඩයක් වැනි ශක්තිමත් වූ පුද්ගලයා. ඉමාන් දෙවියන්. ඉනේෂ් රජුන්ගෙත් රජු. උපේක්ෂ උපේක්ෂාවෙන් කටයුතු කරන පුද්ගලයා. ඒෂ් ශිව දෙවියන්ට සමාන නමක්. ඒෂාන් සුබ පැතුම. ඔනෙල් ඕලු නෙළුම් මල්. ඔකිඳ සතුටින් සිටින්නා. කලණ කල්‍යාණ වූ අවංක වූ පුද්ගලයා. කවිඳු කවියට අධිපති වූ පුද්ගලයා. ගගන අහස. චතුර දක්ෂ. ජනීෂ් ජනතාව අතරට යන්නා. තත්සර සත්සර නාදය. තීක්ෂණ තියුණු. දමිඳු ගස් අතර ප්‍රධාන වූ ගස. දෙනුවන් දෑස. ධනුෂ් දුන්න. නදීශ නදියෙන් උපන් පුද්ගලයා. නිර්මාල් නිර්මල වූ පුද්ගලයා. පවන් සුළඟ. පූර්ණ පිරිපුන්. බෙත්ම බෙදා දෙන්නා. භාෂිත දේශනා කරන තැනැත්තා.. මහීෂ මිහිකත. යුගත් බැඳුණු අත්. රන් සර රන් ගැටෙන හඬින් නැගෙන ස්වරය වැනි හඬක් ඇති තැනැත්තා. ලක්මාල් ලංකා නමැති මාලය. විහංග සඳ මෙන්. ජයනි නටාෂා. විනුති දම්සාරි. නුවන්ගි චමත්කාරා. දැහැමි විහංසා. සෙනුකි සහත්මා. රශිනි හිමංසා. දිශ්නි දෙහංසා. ධනංජි රන්සලා. ඉරුදි පැහැසරා. දුලානි ඉසුරිකා. අදිත්‍යා සඳලිනි. මෙවුනි කලීෂා. උදයංගනී ඉමංසා. තිහංසා නෙසඳි. කවිඳි මහිංසා. ඉෂාරා සිහැලි. ඔශිකා විහංසි. සවින්දි පමෝදා. වෙනුලි හංසලී. රශිනි මෙත්සාරි. ශෙහාරා විදුල්මි. රිතුමි හංසිමා. විනුති දිමන්යා. වෙනුරි ටෙහංසා. නෙදිදි ගිහංසා. තෙයුරි ආරාධ්‍යා. අනුමි සෙහස්මි. තෙසරි සනුත්ලි. නොහාරි සන්දුලි. සඳුලි මෙත්සාරි. එනුකි සන්දිනා. ඔමෙති දහම්සා. ජයති දිවස්නා.